අපි අද මේ මොහොතේ සිට අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ අපේ මිශ්‍රණ කොටස අවසන් සංශුද්ධ පදාර්ථය ගැන කතා කරන්නටයි යන්නේ. ප්‍රධාන වශයෙන් සංශුද්ධ පදාර්ථය ගැන කතා කරන්න යන්නේ. ඒ හින්දා අපි ඒ කොටස ගැන මේ විදිහට හදාරමු. හොඳයි. එහෙනම් බලන්න. Excuse me, sir. ඔව්. කියන්න. ඇහෙනව කියන්න. ඔයාගේ මේ සිග්නල් ප්‍රශ්නයක් තියෙනවා. ඒ කතා කරන කෙනා ඇහෙන්නේ නැහැ. කතා කරන්නේ අපි සංශුද්ධ ද්‍රව්‍ය ගැන. සංශුද්ධ ද්‍රව්‍ය. ඒතර දැන් මෙතන ඔයගොල්ලෝ දැක්කා සංශුද්ධ ද්‍රව්‍යයක් කියන්නේ මොකක්ද කියලා. සංශුද්ධ සංඝටක එකක්. දැන් ඔයගොල්ලෝ සංඝටක කියන වචනේ දන්නා ඔයගලන්ට මිශ්‍රණ කියන ඒවා මතක ඇති. මිශ්‍රණ කියන කොටස් ටික මතක ඇති. ඒ අනුව ඕගොල්ලෝ ඒ මිශ්‍රණ මතක නම් හොඳට බලන්න කල්පනා කරලා අපි සහල් මිශ්‍රණයේ උදාහරණයට අරගෙනයි සංඝටක කියලා කතා කරේ. V10 ගල් වැලි සහල් ඔය කියන ඔක්කොම සංඝටක වෙනවා. අපි ඒ ටික කතා කරලා අවසానයි. එතකොට සංඝටක එකක් තිබුණොත් මම එදා විස්තර කරලා තියෙනවා. වීඩියෝ එකෙත් දාලා ඇති සංඝටක එකක් පමණක් තියෙනවා නම් අපි ඒක හඳුන්වනවා කවුරු කියලාද? සංශුද්ධ ද්‍රව්‍යයක් කියලා. සංශුද්ධ ද්‍රව්‍යයක්. එහෙනම් සංඝටක එකක් පමණක් අඩංගු නිශ්චිත ගුණ දරන සංශුද්ධ ද්‍රව්‍ය. දරන ද්‍රව්‍ය සංඝටක එකක් පමණක් අඩංගු සංඝටක එකයි. එකයි තියෙන්නේ. සංඝටක එකයි තියෙන්නේ. එතකොට සංඝටක එකයි නිශ්චිත ගුණ දරන ද්‍රව්‍ය සංශුද්ධ ද්‍රව්‍ය කියලා හඳුන්වනවා. මේවා එතකොට අපිට තියෙනවා වර්ග දෙකක්. මොනවද? මූලද්‍රව්‍ය සහ සංයෝග කියලා. මූලද්‍රව්‍ය සහ සංයෝග. එතකොට අපි මූලද්‍රව්‍ය කියන්නේ මොනවද? සංයෝග කියන්නේ මොනවද? නිශ්චිතව හඳුනාගත යුතු වෙනවා. හොඳයි. අපි හිතමු මෙතනදී මූලද්‍රව්‍ය කියන වචනේ මම පැහැදිලි කරලා දෙන්නට යන්නේ මේ විදිහට. අපවන්නේද? බලමු. අපි හිතමු මෙන්න මෙහෙම. චුට්ටක් ඉන්න. මෙන්න මෙහෙම. ඔයගලන්ට මෙතන පේන්නට තියෙනවා ද්‍රව්‍ය කීපයක්. බලන්න හොඳට නම් ටික පැහැදිලිව තියෙනවානේ. මොනවාද තියෙන්නේ? දන්නම කෙනෙක්. කොපර්. මේ මොනවද? ඇලුමිනියම්. ඇලුමිනියම්. ලෙඩ් කියන්නේ පුතේ? ඊයම්. ඊයම්. ලෙඩ් කියන්නේ ඊයම්. ඊගාවට. සිල්වර් කියන්නේ? රෙදි. රෙදි. ටින්. මෙයා? සිංක්. සිංක්. මර්කර් කියන්නේ? රසදිය. රසදිය. ලෝකේ ද්‍රව වශයෙන් තියෙන මූල ද්‍රව්‍යයක්. දැන් මේවා සියල්ලම ගත්තාම අපි හඳුන්වනවා මේවා සියල්ලම ගත්තාම අපි හඳුන්වනවා
සංශුද්ධ ද්‍රව්‍ය. සංශුද්ධ ද්‍රව්‍ය කියලා. ඇයි මේවට සංශුද්ධ කියන වචනේ දෙන්නේ? ඇයි දෙන්නේ වචනේ? ඇයි මෙහෙම කියන්නේ? සංශුද්ධ ද්‍රව්‍ය කියන්නේ ඇයි? ඒවා තියෙන්නේ සංඝටක එකයි. සංඝටක එකයි. අපි කොපර් කියලා හිතමු. කොපර් කියන්නේ සිංහලෙන් තඹ. තඹ. ඔව්. මේ තඹ පත්‍රය. ඔතන තියෙන්නේ තඹ පත්‍රයක්. ඒ තඹ පත්‍රයේ තියෙන්නේ තඹ වර්ගයේ පරමාණු පමණයි. පරමාණු පමණයි. අමුතු වචනයක් මොනවද? පරමාණු. තඹ වර්ගයේ පරමාණු විතරයි තියෙන්නේ. ඒ කියන්නේ තඹ මූල ද්‍රව්‍යයක්. ඒක අමාරු වෙනවා පැහැදිලි කරලා දෙන්න හරියට අවධාරණයෙන් අහගෙන හිටියේ නැතිනම්. අවධාරණයෙන් අහගෙන හිටියේ නැත්නම් මේ පරමාණු සහ මූල ද්‍රව්‍ය කියන වචනේ පැහැදිලි කරගන්නට අමාරුයි. හොඳේ? දැන් මම සලකනවා මේ තියෙන තඹ පතුරෙන් කොටසක් මෙන්න මේ විදිහට අරගෙන. කොටසක් අරගෙන පැහැදිලි කරලා දෙන්නයි මම යන්නේ. බලන්න තේරුම් ගන්න හරියටම. ඔගොල්ලෝ හිතන්න මම මේ තඹ පත්‍රය විශාල කළායි මේ විදිහට ඇඳලා තියෙන්නේ. තඹ පත්‍රය විශාල කළා ඇඳලා තියෙන්නේ. දැන් අපි දන්නවා දැනටමත් මේකේ සංඝටක එකයි තියෙන්නේ කියන අදහස අපි දන්නවා. මම මේකේ අඳිනවා මේ විදිහට අංශු. අංශු මම නිරූපණය කරනවා. ඔව්. right. මේ මම ඩොට් තිත් තියලා ඇන්දේ කාවද කියන එකයි දැන් වැදගත් වෙන්නේ. කාවද මේ ඇන්දේ? මේ නිරූපණය කරේ පුතේ කාවද මේ ඩොට් තියලා? තඹ පරමාණු. ඔව් මේ තඹ කියන පත්‍රය හැදුණු තඹ වර්ගයේ පරමාණු තමයි මම මේ නිරූපණය කරේ. මේ පරමාණු ඇසට නොපෙනේ. ඇසට නොපෙනේ. එහෙනම් ලෝකේ හදලා තියෙන දියුණුම අන්වීක්ෂය මොකද්ද? ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය. ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන්වත් නොපෙනේ. කොහොමත් පේන්නේ. නමුත් විද්‍යාඥයෝ එහෙම දෙයක් හොයාගත්තා. මොකද්ද හොයාගත්තේ? එතන තියෙන තඹ පත්‍රයක් මං උදාහරණයට අරගෙන කිව්වා. තඹ පත්‍රය සෑදී ඇත්තේ තඹ වර්ගයේ පරමාණු වලින් කියලා. තඹ වර්ගයේ පරමාණු වලින්. එතකොට මේ තඹ පරමාණු සියල්ල එක හා සමානයි. සියල්ල එක හා සමානයි. ඒ නිසා මේකේ තියෙන පුතේ සංඝටක කීයක්ද? එකයි. සංඝටක එකයි තියෙන්නේ. දැන් මේ තඹ පරමාණු නැත්තම් තඹ වර්ගයේ පරමාණු සියල්ල එකට ගත්ත කල. ඒ කියන්නේ මේ තඹ පත්‍රයේ තියෙන පරමාණු එකට ගත්ත කල. සියල්ලම එක හා සමාන පරමාණු ගොඩාක් තියෙන්නේ. පරමාණු ගොඩක්. පරමාණු ගොඩක්. මේ පරමාණු ගොඩට දෙන වචනේ මොකද්ද? මූල ද්‍රව්‍ය. එහෙනම් තඹ පරමාණු සමාන එක හා සමාන තඹ පරමාණු ගොඩක් එකට ගත්තොත් ඒකට කියනවා මොකද්ද? තඹ මූල ද්‍රව්‍ය කියලා. තඹ මූල ද්‍රව්‍ය. එහෙනම් තඹ පත්‍රයක් තුල ඉන්නේ තඹ වර්ගයේ පරමාණු ගොඩක් හෙවත් තඹ මූල ද්‍රව්‍ය සමූහයක් ඉන්නේ. තඹ මූල ද්‍රව්‍යය අඩංගු වෙන්නේ. එහෙනම් දැන් එහෙනම් මෙහෙම ගත්තොත් මේ සියලුම ටිකට අපිට කියන්න පුළුවන් තනි වචනේ තමයි මූලද්‍රව්‍ය. මේකේ අඩංගු සියලුම කොටස් ටිකට කියන්න පුළුවන් තනි වචනේ මූලද්‍රව්‍ය. එයින් එකක් ගත්තොත් ඒකට කියන්න මොකක්ද පුළුවන්?
මොකද්ද කියන්න පුළුවන්? ඒන් එකක් ගත්තොත් ඒකට කියන්නේ මොකද්ද? කතා කරා. පරමාණු. පරමාණු ඔව් ආයි කියනවා මෙන්න තඹ පත්‍රය පැහැදිලි කරගන්න මෙතන හොඳට පැහැදිලි කරගන්න. ඒන් අපි මෙන්න මෙහෙම නිරූපණයක් කරනවා. මම මේ දැන් ඇඳලා පෙන්නුවේ මොනවද කියන එකයි මම ඔයගොල්ලන්ගෙන් අහපු ප්‍රශ්නේ. එතකොට මේ එක්කෙනෙකුට කියන්නේ කොප නැත්තම් තඹ කවුරු කියලාද? පරමාණුවක් කියලා. පරමාණු. පරමාණුව. මේ පරමාණු සමූහයට පොදුවේ කියනවා මොකද්ද? මූලද්‍රව්‍ය. මූලද්‍රව්‍ය. මොන මූලද්‍රව්‍යද? මූලද්‍රව්‍ය. තඹ තඹ මූලද්‍රව්‍ය. නැත්තම් කොප මූලද්‍රව්‍ය. එහෙනම් ඕගොල්ලෝ මෙතන ඕගොල්ලන්ට පේන්න තියෙන මේ සිංක් කියන මූලද්‍රව්‍ය සිංක් පරමාණු වලින් තැනී ඇත. මෙතන තියෙන සිල්ව හේවත් රිදී පරමාණු සමූහයක් එකතු වෙලා රිදී මූලද්‍රව්‍යයෙන් තැන්ලා තියෙනවා. ඊගාවට මෙතන ගත්තොත් ටින් කියන මූලද්‍රව්‍ය ටින් වර්ගයේ පරමාණු වලින් සමන්විත වෙනවා. මැග්නීසියම් කැබැල්ලක් ගත්තොත් මැග්නීසියම් කැබැල්ල තුල මැග්නීසියම් වර්ගයේ පරමාණු සමූහයක් හෙවත් මැග්නීසියම් මූලද්‍රව්‍ය අන්තර්ගත වෙනවා. එහෙනම් එකකට කියන වචනේ මොකද්ද? පරමාණුව. මේ පරමාණු සමූහයටම දෙන වචනේ මොකද්ද? මූලද්‍රව්‍ය. මූලද්‍රව්‍ය. එහෙනම් මූලද්‍රව්‍ය කියන්නේ ගොඩක් පරමාණුව කියන්නේ කීයක්ද? එයින් එකයි. එයින් එකයි. තව දෙන්නෙක් ඉන්නවා චුට්ටක් ඉන්න ඇඩ් කරගෙන එනකම්. හරි. දැන් එතකොට ඒ ගැන චූටි සඳහනක් අපි කරන්න දන්නවා. ඒ ගැන චූටි සඳහනක් කරන්න දන්නවා. මූලද්‍රව්‍ය සහ පරමාණු අපි දල වශයෙන් චුට්ටක් දැනගත්තා. හොඳයි. එහෙනම් මේ මූලද්‍රව්‍ය ගැනයි මේ කතා කරේ. ඒ කියපු අර තඹ පත්‍රය තුල අඩංගු වෙන ඒ තඹ මූලද්‍රව්‍ය. මෙන්න තඹ පත්‍රය මේ තඹ පත්‍රය තුල අඩංගු වෙන ඔය කියන තඹ පරමාණු භෞතිකව කපලා කොටලා මැනලා ඉරලා. ඒ භෞතික කපලා කොටලා මැනලා ඉරලා භෞතික. රසායනික ද්‍රව්‍ය යොදලා වෙනස් කරන්න බෙදන්න නොහැකි. ඒගොල්ලන්ට නිශ්චිත ගුණ තියෙනවා. එයාලට සංශුද්ධ ද්‍රව්‍යයක් වෙනවා. මූලද්‍රව්‍ය හඳුන්වන ක්‍රමය විදිය පැහැදිලි කරන්නේ. එහෙනම් මම ආයෙත් කියනවා මූලද්‍රව්‍ය කියන ඒවා. දැන් මෙතන තියෙන්නේ පරමාණුවක් මේ සමූහයේම මූලද්‍රව්‍ය. මූලද්‍රව්‍ය කියන ඒවා භෞතිකව, ඒ කියන්නේ කපා කොටා මැන ඉරා කිසි දෙයක් කරන්න බෑ. බෙදන්නට බෑ. රසායනික ද්‍රව්‍ය මගින් මේ කියන කොටස් තවදුරටත් කොටස් වලට බෙදන්නට නොහැකි. බෙදිය නොහැකි නිශ්චිත ගුණ ඇති ද්‍රව්‍ය වලට කියනවා සංශුද්ධ ද්‍රව්‍ය වලට මූලද්‍රව්‍ය කියලා. සංශුද්ධ ද්‍රව්‍ය ටික මූලද්‍රව්‍ය වෙනවා. එහෙනම් ඒ මූලද්‍රව්‍ය හඳුන්වන ක්‍රමවේදය තමයි මම විස්තර කළේ. අපිට මෙන්න මෙහෙම තව මේක කෙටි කරලා මෙන්න මේ විදිහට මතකෙට කියා ගන්න පුළුවන්. නිශ්චිත ගුණ ඇති සංශුද්ධ ද්‍රව්‍ය කවුරු වේද? මූලද්‍රව්‍ය වේ කියලා අපිට කියන්න පුළුවන්. නිශ්චිත ගුණ ඇති සංශුද්ධ ද්‍රව්‍ය මූලද්‍රව්‍ය වේ කියලා අපිට තවත් කෙටි කරලා මේක පැහැදිලි කරලා දක්වා ගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට පුළුවන්. විස්තර කරන්න එපා. විස්තර කරන්න පුළුවන් මේ විදිහට. එතකොට අපි මූලද්‍රව්‍ය කියන එක මෙතන මම හැඳින්වුවේ. තව අපිට තියෙනවා සංයෝග කියන එක හඳුනා ගන්න. ඒක ලේසි නෑ. තව ටිකක් එහාට යන්නට අවශ්‍ය වෙනවා. නිසා මේ අද දවසේ මේ කොටස පටන් අරගෙන සංශුද්ධ ද්‍රව්‍ය වලින් මම ඕගලන්ට පැහැදිලි කරන්න උත්සාහ කරේ මූලද්‍රව්‍ය කියන්නේ මොකක්ද කියන එක.
නිශ්චිත ගුණ ඇති සංශුද්ධ ද්‍රව්‍ය අපි මූල ද්‍රව්‍ය කියලා හඳුන්වනවා. අර භෞතික රසායනික ක්‍රම මගින් බෙදිය නොහැකි කියන වචනේ අනිවාර්යම නැහැ. අනිවාර්යයෙන්ම නැහැ. ඔයගොල්ලන්ගේ අච්චු පොතේ තියෙනවා ඒ විදිහට. ඔතන වරහණක් දාලා ඔයගොල්ලෝ ලියාගත්තට කිසි ගැටලුවක් නැහැ. නිශ්චිත ගුණ ඇති සංශුද්ධ ද්‍රව්‍ය මූල ද්‍රව්‍ය වේ කියන එක තමයි අතිශය වැදගත් වෙන කාරණාව. එහෙනම් මම ඔයගොල්ලන්ට පරමාණුව කියන එක හැඳින්වුවා කවුද කියන එක පරමාණුව කියන එක හැඳින්වෙව්වා පරමාණු සමූහයක් එකට එකතු වුණොත් ඒකට කියන මේකෝ එක හා සමාන පරමාණු සමූහයක් මොකද්ද මූල ද්‍රව්‍යයක් කියලා. අද දවසේ ඔයගලන්ට පරමාණු පෙන්නනවා. අද දවසේ පෙන්නනවා. රයිට් බලමු. එහෙනම් අපි ලියමු සංශුද්ධ ද්‍රව්‍ය. මාතෘකාව ලියන්න. සංශුද්ධ ද්‍රව්‍ය. ලියමු. සංඝටක එකක් පමණක් අඩංගු නිශ්චිත ගුණ දරන ද්‍රව්‍ය සංශුද්ධ ද්‍රව්‍ය වේ. ඒවා වර්ග දෙකකි. එක මූලද්‍රව්‍ය දෙක සංයෝග. ඉතින් ඔයගොල්ලෝ වර්ණ පෑන් පාවිච්චි කරන්න කොළ පාට හැර අනුමාතෘකා පොතේ මූලද්‍රව්‍ය ලියමු. අර වරහන් ඇතුළේ දාගන්න භෞතික හා රසායනික ක්‍රම මගින් බෙදිය නොහැකි කියන වචනේ. වරහන් ඇතුළේ දාගන්න. රතු පෑනෙන් ලියන්න නිශ්චිත ගුණ ඇති සංශුද්ධ ද්‍රව්‍ය මූල ද්‍රව්‍ය වේ. ඔය තියෙන්නේ දැන් රූප කොළ අලවලද තියෙන්නේ? ඔව් සර්. ඔව් සර්. ආ. හොඳයි. දැන් තව වැදගත් කාරණාවක් ඇහැට නොපෙනෙන දෙයක් ගැන දැන් කතා කරන්නට යනවා. මේ බලන්න. මූලද්‍රව්‍ය වල තැනුම් මේකක පරමාණු. ආන්න එතෙන්ට තමයි මම ඉස්සෙල්ලා ආවේ. මෙහෙම ඇඳමන් තඹ පත්‍රයක්. ඒ තඹ පත්‍රේ මම මේ විදිහට ලකුණු කරා මොනවද මේ කියලා හැඳින්වුවා යාට එකක ඩොට් එකකට මම දීපු නම තමයි මොකක්ද? පරමාණු. එහෙනම් මම කිව්වා මේ තියෙන ඔක්කොම කොපර් වර්ගයේ පරමාණු. ඒන් එකකට මම දීපු
නම තමයි කවුද? පරමාණු පරමාණු. මේ තියෙන්නේ පරමාණුවක්. එහෙනම් මේ සියල්ලටම මම පොදුවේ හඳුන්වපු නම තමයි මූලද්‍රව්‍ය මූලද්‍රව්‍ය. මේ සියල්ලම මූලද්‍රව්‍ය. එයින් එකක් තැනුම් ඒකකයක් තැනිලා තියෙන මූලික ඒකකේ කවුද? පරමාණුවක්. ඔව්. ඒකයි. එහෙනම් මූලද්‍රව්‍ය වල තැනුම් ඒකක පරමාණු කියන විදිහට මේ හඳුන්වලා තින්නේ ඒ ගුණය නැත්තම් ඒ නිසා තමයි. එහෙනම් මම ඉස්සෙල්ලා ඕගොල්ලන්ට ඒක පැහැදිලි කරලා තමයි හිටියේ. දැන් හරි. එහෙනම් දැන් බලන්න ඊළඟට. මෙන්න මේ කතාව චුට්ටක් බලන්න. කවුද මේව හොයාගත්තේ? John Dalton. ඩෝන් ඩෝල්ටන් ඔව්. පදාර්ථයේ නිමව ඇති කුඩාම ඒකකය තමයි පරමාණුව කියන්නේ. ඒක හොයාගත්තේ පරමාණුව හොයාගත්තේ කවුද? ජෝන් ඩෝල්ටන්. මේක හරි ලස්සන කතාවක්. අහගන්න හොඳට. මේක ලස්සන කතාවක්. මොකද්ද මේ කියන්නේ? ලෝකේ ඉන්න කිසිම කෙනෙක් පරමාණු පියවි ඇසට දැකලා නැහැ. පරමාණුව මෙතෙක් ලෝකේ හොයාගෙන තියෙන දියුණුව අන්වීක්ෂය, උමං පරිලෝකන අන්වීක්ෂය, ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් වත් බලන්නට බෑ. නමුත් මීට අවුරුදු ගණනාවකට පෙර ජෝන් ඩෝල්ටන් පදාර්ථයේ නිම වෙලා තියෙන කුඩා ඒකකය හොයාගත්තා පරමාණුව කියලා. පරමාණුව කියලා. හරි පුදුම කතාවක්නේ පුතේ මේක. මේක හරි පුදුම කතාවක්. එහෙම නේද? පරමාණුව ලෝකේ කිසිම කෙනෙක් දැකලා නැහැ. ජෝන් ඩෝල්ටන්වත් දැකලා නැහැ. ඕගොල්ලෝවත් දැකලා නැහැ, මාත් දැකලා නැහැ. මෙතෙක් බිහි වෙන්න ඉන්න අයවත්, බිහි වෙච්ච අයවත් පරමාණුව දැකලා නැහැ. මේක අන්වීක්ෂයෙන් බලා ගන්නත් බෑ. ලෝකේ තියෙන දියුණුම අන්වීක්ෂයකයි. එහෙම නැති කෙනා කොහොමද ජෝන් ඩෝල්ටන් හොයාගත්තේ පරමාණුව කියලා? ඒක තමයි පුදුම කතාවක් කියලා කිව්වේ. එතකොට කොහොම හරි ඒගොල්ලෝ දැනගත්තා අර මූලද්‍රව්‍යයක් මැග්නීසියම් වේවා කොපර් හෝ වේවා එයා තැනිලා තියෙන මූලික ඒකකය මොකද්ද? පරමාණුව කියලා. පරම අණුව ලෝකෙ හැදිලා තියෙන පරමාණුව කියන නම වචනේ දුන්නා. ඒ වචනේ තමයි වැදගත් වෙන්නේ. නමුත් පරමාණුව කියන වචනේ ජෝන් ඩෝල්ටන් හොයාගත්තා හැරෙන්න ජෝන් ඩෝල්ටන් පරමාණුව කොහොමද දැක්කේ නැත. දැක්කේ නැහැ. දැක්කේ නැතුව කොහොමද හොයාගන්නේ? ඒක තමයි හරි අපබ්‍රංශ වැඩි. ඒක තමයි අපබ්‍රංශ වැඩි. එතකොට දැනට මූලද්‍රව්‍ය පරමාණු ලෝකේ 120ක් විතර හොයාගෙන තියෙනවා. එතකොට ඒව ඇතුළත් වෙන වගුවට කියන මොකද්ද? ආවර්තිත වගුව. ඔව්. හැබැයි ලෝකේ කවුරුත් දැකලා නැති පරමාණු මං අද පෙන්නනවා. ලෝකේ කවුරුත් දැකලා නැති පරමාණු මං අද පෙන්නනවා. ජෝන් ඩෝල්ටන්වත් දැක්කේ නැහැ. මම දැක්කෙත් නැහැ. මත ඕගලන්ට පෙන්නනවා. මෙන්න මෙම මූලද්‍රව්‍ය සියල්ල එක්කොට දිමිති මෙන්ඩලීෆ් තමයි ඒ ආවර්තිත වගුව ගොඩ නැගුවේ. මේ විශ්වයේ තැන්ලා තියෙන මේ ලෝකයේ හැදිලා තියෙන මූලද්‍රව්‍ය සියල්ලම මෙතන තියෙනවා. වාතයේ හයිඩ්‍රජන් නැත. ලිතියම් මූලද්‍රව්‍ය, සෝඩියම්, මැග්නීසියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන් මූලද්‍රව්‍ය, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලුවරින්, හීලියම්, නියෝන්, ආගන්, ෂෙනෝන්, ක්‍රිප්ටන් ආදී වායු වර්ග. හරි? මෙතන ඔක්කොම තියෙන්නේ කොපර්, සිංක්, කොබෝල්ට්, නිකල්, මැංගනීස්, ක්‍රෝමියම්, වැනේඩියම්, ටයිටේනියම්, ස්කැන්ඩියම්, කැල්සියම්, පොටෑසියම්. මේවා සියල්ල මොනවද? මූලද්‍රව්‍ය වෙනවා. මේ මූලද්‍රව්‍ය මෙතන තියෙනවා
100 මෙතන තියෙන 103යි. එතකොට 100 මෙතන තියෙන 110ක් තියෙනවා. 110ක්. එතකොට කෘතිම මූලද්‍රව්‍යයත් එක පුතේ 118ක් විතර මූලද්‍රව්‍ය ලෝකේ හොයාගෙන තිනවා දැනට. මූලද්‍රව්‍ය මෙච්චර 118ක් විතර තියෙනවා කියලා ලෝකේ හොයාගෙන තියෙනවා. හොයාගෙන තියෙනවා. ඒව ඇතුළත් කරලා හදපු වගුව තමයි අපි හඳුන්වන්නේ කවුද මොකද්ද ආවර්තිතා වගුව කියලා. ඒක තව ඉදිරියට අපිට ඉගෙන ගන්නට තියෙනවා කතා කරන්න තියෙනවා ඊගෙන. කතා කරන්න තියෙනවා. දැන් මම පෙන්නනවා ඔයගලන්ට මෙන්න මූලද්‍රව්‍ය පරමාණු බලමු. ඔහොම මූලද්‍රව්‍ය වල තැනුම් ඒකක පරමාණු වේ. ඒ පදාර්ථය නිර්මාණය වී ඇති ඉතාමත්ම කුඩා ඒකකයයි. අතපෑනේ දාගන්න ඒක කියපු කෙනා ජෝන් ඩෝල්ටන්. ඉතින් පසුව වෙනම ලියන්න. වෙනම ලියන්න. දැනට මූලද්‍රව්‍ය 120ක් පමණ සොයාගෙන ඇත. ඒවා ඇතුළත් වගුව ආවර්තිතා වගුවයි. දැනට මූලද්‍රව්‍ය 120ක් පමණ සොයාගෙන ඇත. ඒවා ඇතුළත් වගුව ආවර්තිතා වගුවයි. වෙනම මෙම මූලද්‍රව්‍ය සියල්ල එක්කොට දිමිත්ති මෙන්ඩලීව් විසින් ආවර්තිතා වගුව ගොඩනගන ලදී.
එහෙනම් මම ආයෙත් චුට්ටක් කියනවා මෙන්න මේ ගැන. ඔයගලන්ට මං සමහර අය සිග්නල් කට් වෙනවලු. මේ විදිහට මම ඇන්දේ තඹ පත්‍රයක්. ඒ තඹ පත්‍රයේ තියපු එක ඩොට් එකක් මේ විදිහට තියෙන ඩොට් එකක් අපි හඳුන්වන්නේ මොකද්ද? තඹ වර්ගයේ පරමාණුවක් කියලා. එතකොට පරමාණු. එතකොට තඹ හේවත් කොපර් පරමාණු තමයි මේ දකින්නේ. ඒ පරමාණුවේ විශාලිත රූපය තමයි මේ තියෙන්නේ. එයාගේ නම තමයි මේ තියෙන්නේ. එතකොට මේ වගේ ඒකක විශාල සංඛ්‍යාවකින් තමයි තඹ පත්‍රයක් ගොඩ නැගෙන්නේ. විස්තර කරේ ඒක. ඒ ඇති හොඳටම තේරුම් ගන්න. එහෙනම් ඊළඟට අපි බලමු ආවර්තිත වගුවේ සටහනක් මම දෙන්නේ නෑ දැම්ම. ඒක තව කල් තියෙනවා ඕගොල්ලන්ට ඒ ටික මට දෙන්න. එහෙනම් මම ඒක පෙන්නනවා මේ විදිහට මහා ආවර්තිත වගුව. මේක පුතේ මම 11 වසරටවත් දෙන්නේ නෑ. 11 වසර දෙන්නේ මේකෙන් 20යි. ඒ කියන්නේ ඕගොල්ලන්ටත් මේකෙන් අදාළ වෙන්නේ 20යි. එහෙනම් ඒක දෙන්නේ නෑ. මේ තියෙන්නේ මූලද්‍රව්‍ය කිහිපයක්. මම හිතන්නේ මම මේ රූපය ඕගොල්ලන්ට දීලා තියෙනවා. ඔව් සර්. ඔව්. ඒ ටික දීලා තියෙනවා. ඒ හින්දා ඕගොල්ලන්ට ඒ රූපය ඔතන ඔය දිමිත්‍රි මෙන්ඩලීව් විසින් සොයාගත්තේ කියන තැනට පසුව අලවන්නට පුළුවන් මූලද්‍රව්‍ය කිහිපයක් කියන මාතෘකාව යටතේ. එතන ලියන්න යටින් රතු පෑනෙන් මූලද්‍රව්‍ය කිහිපයක් කියලා. සර් ඔව්. සර් මට මේ ඔය කොලේ හම්බුනේ නෑනේ. ඔව් සර් මටත් හම්බුනේ. මටත් හම්බුන්නේ නෑ සර්. මටත් හම්බුන්නේ සර්. මටත් හම්බෙච්ච අය ඉන්නවද? ඔව් සර්. ආ? ඔව් සර්. ඒක වෙන්න බෑනේ. නෑ පොඩි සර්. කොලයක්. ඔයගොල්ලෝ හලාගත්තත් දන්නේ නැහැ. හම්බුන්නේ නෑ සර්. ඕක නැතත් වෙන කොලයක් හරි තියෙනවා. සර් වෙන කොලයක් තියෙනවා. මොකද්ද තියෙන්නේ වෙන කොලයක් තිබ්බා. වෙන කොලයක් තිබුණාද? මිශ්‍රණවල රූප ටික තිබ්බා. ඈ? මොකද පුතේ? ඇහෙන්නේ නැහැ කියන එක. වෙන රූප ටිකක් තිබ්බද? ඔව් සර්. වෙන රූප ටිකක් තිබ්බා. ඔව්. එහෙනම් ඒ ටික තමයි උතෙන්ට එන්නේ. හරි. දැන් එතන නැද්ද? මූලද්‍රව්‍ය කිහිපයක්වත් නැද්ද කියන්නකෝ. නෑ සර්. මොනවද නෑ තියෙන්නේ? සර්. හම්බෙලා තියෙන්නේ. නෑ සර්. නෑ සර්. නෑ සර්. නෑ සර්. ඒ රූපේ මොනවද තියෙන්නේ කියන්නේ? මට දැන් මෙතන ටියුට් එක ගන්න බෑ ඒකයි. මොනවද තියෙන්නේ කියලා කියන්නකෝ. තියෙන දෙයක් කියන්නත් බැයිද? සර් මට පදාර්ථයේ ගුණ හා බලය පිළිබඳ සංකල්ප පාඩමේ ටියුට් එක හම්බුණා. ඒත් ඒකේ රූප කොලයක් නැහැ. ඔව් සර් මටත් නෑ. රූප කොලයක් නැද්ද මේ රූප කොලේ? නෑ සර් රූප ආ කොලේ එහෙනම් නෑ. මොකද නැතුව ඇති රූප කොලේ. ටියුට් එක තියෙනවා. සර් රූප කොලයක් නැහැ, පේපර් එක විතරයි තියෙන්නේ. හරි හරි. එහෙනම් රූප කොලේ නැතුව ඉන්නේ ගහන්න නැත්තේ. ඒකයි. සර් මට රූප කොලයක් තියෙනවා. හැබැයි ඒක තියෙන්නේ මේ බීම් අර මේ ඇලුමිනියම් කප්පා පොඩි කරන් ඉන්න එකකුයි, ක්‍රිකට් බෝලයක් අල්ලන් ඉන්න එකකුයි, බයිසිකල් පදින්න එකකුයි, ඒ වගේ තමයි තියෙන්නේ ඒකේ. පොඩ්ඩක් ඉන්න බලන්න. ටියුට් එක පොඩ්ඩක් ඉන්න ටියුට් එක දානකම් පොඩ්ඩක් ඉන්න කෑ ගහන්න නැතුව ටියුට් එක දානකම් පොඩ්ඩක් ඉන්නකෝ. මං කියන්නේ ඕගොල්ලෝ ගාව රත්රන් තියෙනවා. කරාබු තියෙනවා, චේන් තියෙනවා, මුදු තියෙනවා, මාල තියෙනවා. ඒවා රත්රන් වලින් හැදිලා තියෙන්නේ. ඒ රත්රන් වලින් හැදිලා තියෙන
ඒ කරාබෝ හෝ චේන් එක තුල තියෙන රන් කියලා දැක්කට මේ ආවර්තිත වගේ කොහෙද තියෙන රන් මූලද්‍රව්‍ය කියන්න පුළුවන්ද? පුළුවන්ද කියන්න? 86 නෑ නෑ මං අහන්නේ පුළුවන්ද කියන්න. බෑ. බෑ. මෙන්න මෙයා තමයි රන්. පේනවද මම ඇන්දා? ඔව් සර්. පේනවද? ඔව් සර්. ඔව් සර්. ඔව්. අපි යාට AU gold අවුරම් කියලා පරණ නමක් දෙනවා යාට. gold run. එහෙනම් මේ ආවර්තිත වගුවේ අපි එයාව මොකද කරලා තියෙන්නේ? සංකේතවත් කරලා තියෙනවා. සංකේතවත් කරලා තියෙනවා. මොනවද ඊළද? අක්ෂර වලින් මොනවද නම් කරලා තියෙන්නේ? අක්ෂර වලින්. සමහර අයට බලන්න එක අක්ෂරයයි. සමහර අයට අක්ෂර දෙකයි. සමහර අයට තියෙනවා අක්ෂර තුනක්. අක්ෂර තුනක්. මේ අක්ෂර තුනයි මෙතන ඉන්නේ. අපි ඒගොල්ලෝ ගාවට නම් යන්නේ නැහැ. අක්ෂර දෙකක් තියන අය ඉන්නවා. අක්ෂර දෙකක්. එතන මේක නම් කරන ක්‍රමානුකූල ක්‍රමයක් තියෙනවා. දැන් පරමාණු වලින් මූලද්‍රව්‍ය පරමාණු ඒව කතා කරගෙන ඇවිල්ලා ආවර්තිත වගුවට ඇවිල්ලා මේ ආවර්තිත වගුවේ දැන් අපි කතා කරන්නේ ඒ මූලද්‍රව්‍ය කොහොමද අපි හඳුනා ගැනීම කරන්නේ කියන එක කතා කරන්නට යන්නේ. ඒ හින්දා අපි ඊළඟට කතා කරන්නට යන මාතෘකා කොටස තමයි මේ ආවර්තිත වගුවේ අඩංගු වෙන ওই මූලද්‍රව්‍ය කොහොමද නිවැරදි විදිහට නම් කිරීමක් කරන්නේ කියන එක. නම් කරන්නේ. දැන් ඕගොල්ලෝ ඒ වගුවේ දැකපු සියලුම අක්ෂර මොනවද? මොනවද මේ අක්ෂර? මේ අකුරු මොනවද කියලා මං අහන්නේ. හරි සරල ප්‍රශ්නයක්. ඉංග්‍රීසි. ඉතින් ඒ නිසා මේ මූලද්‍රව්‍ය නම් කරනකොට අකුරක් පාවිච්චි කරනවා. අකුරක් අපි පාවිච්චි කරනවා. ඒ අකුර මොන අකුරක් වෙන්නම ඕනිද? කැපිටල් අකුරු. මොන අකුරක් වෙන්නට ඕනිද? මුල ඉංග්‍රීසි අකුරු. මොන අකුරුද? ඉංග්‍රීසි අකුරු. ඉංග්‍රීසි අකුරු වෙන්නට ඕනි. ඉංග්‍රීසි අක්ෂර. ඊගාවට මෙන්න මෙහෙම දෙවන නියමයේ රීතිය යෙදෙනවා. තනි අකුරක් නම් ඒක ඉංග්‍රීසි මොන අකුරක්ද වෙන්න ඕනි? කැපිටල් අකුර. කැපිටල් අකුරක් වෙන්න ඕනි. තනි අකුරක් නම් ඉංග්‍රීසි කැපිටල්. කැපිටල් අකුරක් වෙන්න ඕනි. ඒ රීතීන් කවුද දාලා තියෙන්නේ මෙන්ඩලි? එහෙනම් මෙන්න උදාහරණ බලන්න. හයිඩ්‍රජන් කිව්වොත් කැපිටල් H, කාබන් කිව්වොත් කැපිටල් C. කැපිටල් C. කැපිටල් C. C. ඒ විදිහට එන්නේ. ඊගාවට තුන්වෙනියට අක්ෂර දෙකක් නම් පළමු අකුර කැපිටල්, දෙවන අකුර සිම්පල්. අනිවාර්යෙන් සිම්පල්. දැන් ඔවා යෙදිලා තියෙනවද කියලා බලමු අපි ගිහිල්ලා. මෙන්න වගුව. වගුවේ තනි අක්ෂරයක් නම් කැපිටල්. බලන්න තනි අක්ෂරේ කැපිටල් තියනවද කියලා. හයිඩ්‍රජන් තියනවද? B vanadium, B boron, carbon, nitrogen, oxygen, fluorine. ඔක්කොම මොන අකුරුද? potassium. ඉංග්‍රීසි කැපිටල්. කැපිටල් අකුරු සියල්ල. තනි අකුරක් නම් කැපිටල්. අකුරු දෙකක් වුණොත් මෙන්න දෙකේ පළමු එක කැපිටල්, දෙවෙනි එක සිම්පල්. හරි නේද? හරි සර්. ඔව්. මම පළමුවෙනේ 20ට විතරයි යන්නේ. 20න් එහාට යන්නේ නැහැ. 20න් එහාට යන්නේ නැහැ. මොකද ඔයගොල්ලෝ පුංචි ළමයි. ඊළඟට තව රීතියක් තියෙනවා. ආවර්තිතා වගුවේ රීතීන් ටික කතා කරන්නේ. රීතීන් ටික. මෙන්න ඊළඟ රීතියට අපි යනවා. මුල් අකුර සමාන වන විට දෙවන අකුර සමාන නොවිය යුතුයි.
සමාන නොවිය යුතුයි. මෙන්න උදාහරණ. මුල් ලකුර සමාන වෙලා තියෙන්නේ මේ දෙන්නගෙම. මොකද්ද මුල් ලකුර සමාන වුණාම දෙන්නගෙම තියෙන්නේ? C C. එහෙනම් දෙවන අකුර සමාන නොවිය යුතුයි. දෙවැනි අකුර මේකේ තියෙන්නේ A, මෙතන තියෙන්නේ කවුද? L. L. දැන් වගුවටත් ගිහින් බලමු. වගුවටත් ගිහින් බලමු. කෝක තියෙනවද කියලා. ඔන්න වගුව. බලන්න. ඕගොල්ලන්ට ඕන තැනකින් බලන්න. උදාහරණ අරගෙන. C අකුර. C අකුර. C අකුර. C අකුර. පේනවද ඔක්කොම C? C අකුර. පළවෙනි අකුර C වුණොත් සමානයි. දෙවෙනි අකුර අනිවාර්යෙන් වෙනස්ද බලන්න සමානද බලන්න කියන්න. වෙනස්. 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 අනිවාර්යෙන් වෙනස්. ඊගාවට A අකුර. මෙන්න. A අකුර. A. වෙනස්. වෙනස්. දෙවන අකුර වෙනස්. ඒ නිසා අපි යන්න එහෙම කතා කරනවා. ඒ රීතීන් සියල්ලම යොදාගෙන තියෙන්නේ ආවතිතා වගුවේ නිවැරදිව මූලද්‍රව්‍ය හඳුනාගෙන නිවැරදි ක්‍රමවේදයකට අනුව මූලද්‍රව්‍ය නම් කරන්නයි මේ විදිහට යොදාගෙන තියෙන්නේ. නිවැරදි අක්ෂර පාවිච්චි කරලා තියෙනවා. අක්ෂර භාවිතයේ අන්තර්ජාතික සම්මුති කියන්නේ එහෙමයි. එහෙනම් පුතේ ලංකාවේ ආවතිතා වගුව මේ විදිහට දැක්වුවොත් මේක එංගලන්තයට යනකොට මේක වෙනස් වෙන්නට බෑ වෙනස් වෙන්න බෑ. අපේ මුළු ලෝකෙම මොන රටට ගියත් මේ ආවර්තිතා වගුව මේ ආවර්තිතා වගුවමයි. ඔය වගේ වෙනස් නොවන දේවල් තියෙනවනේ. දැන් අපි කතා කරනවා පෙරදිග සංගීතයේ බටහිර සංගීතය කියලා. දන්නව නේද? ඔව් සර්. ඔව්. සංගීතයේ ස්වර කීයද? 7. ලංකාවේ සංගීතයේ ස්වර කීයද? 7. මූලික ස්වර 7යි. ඉතියෝපියාවේ සංගීතයේ ස්වර කීයද? ඈ? 7යි. 8යි. කීයද? 7යි. 7යි. ඒ 7 වෙනස් වෙන්නේ නැහැ. සාරීගාමා පාදානී වෙනස් වෙන්නේ නැහැ. එතකොට ලංකාවේ ශ්‍රී ලංකා මාතා කියලා අපේ ජාතික ගීය අපි වාදනය කරනකොට ගාගාරී නිරිසා කියලා ඉතියෝපියාවේ ඒගොල්ලන්ගේ ස්වර ටිකෙන් අපේ ජාතික ගීය කියනකොට ආලෙබැන්ද මාගේ රම්මේ වන් කියලා කියවෙන්න බෑ. අපේ ජාතික ගීය ඒගොල්ලන්ගේ ස්වර වලින් කියනකොට අපේ ජාතික ගීයම වැයෙන්න ඕනේ ශ්‍රී ලංකා මාතා කියලා. ඒ ශ්‍රී ලංකා මාතා කියන එක ස්වරවලට නැගුවාම ලෝකේ තියෙන ඕනෑම රටකට ශ්‍රී ලංකා මාතාම තමයි කොහේ ගියත් කියන්න පුළුවන් වෙන්නේ. තේරුණාද කියපු කතාව? ඒ වගේ තමයි ආවර්තිතා වගුව කොහේ ගියත් මේ අක්ෂරමයි මේවා ඒ රටවල් වලට හැටියට වෙනස් කළ නොහැකි. වෙනස් කළ නොහැකි. ඉංග්‍රීසි අක්ෂර විතරයි. ඔන්න රීතීන් ටික මම කතා කරා. මේ විදිහට රීතීන් තියෙන්නට අවශ්‍යයි. එහෙම නැති වුණොත් ආවර්තිතාව රටින් රටට වෙනස් වෙනවා. එහෙම වුණොත් රසායන විද්‍යාවට ලොකු ගැටලුවක් වෙනවා. පැහැදිලිද? පැහැදිලිද? ඔව් සර්. රයිට්. ඔව් සර්. අක්ෂර භාවිතයේ අන්තර්ජාතික සම්මුති. රතු පෑනෙන් දාගන්න. අක්ෂර භාවිතයේ අන්තර්ජාතික සම්මුති.
එක ඉංග්‍රීසි අක්ෂර පමණි. ඉංග්‍රීසි අක්ෂර පමණි. දෙක තනි අකුරක් නම් කැපිටල් විය යුතුය. උදාහරණ දාගන්න හයිඩ්‍රජන් capital H, carbon capital C. අංක 3 අක්ෂර දෙකක් නම් පළමු අකුර කැපිටල් දෙවන අකුර සිම්පල් වේ. උදාහරණේ දාගන්න. අංක 4 මුල් අකුර සමාන වන විට මුල් අකුර සමාන වන විට දෙවන අකුර සමාන නොවිය යුතුය. උදාහරණ 4ම දාගන්න. හරිද? හරි සර්. හරි සර් යට දෙක පේන්නේ. හරි හරි. ලියගන්න.
හරි සර්. වෙලාව ඇති. හොඳයි. මම ඔයගලන්ට දැන් දෙන්නට යනවා මෙන්න මේ විදිය. මොනවද මේ තියෙන්නේ? හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලුවරින්. නියෝන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආගන්, පොටෑසියම්, කැල්සියම්. මේ තියෙන්නේ ඕගොල්ලන්ට මම පෙන්නපු ආවර්තිතා වගුවේ පළවෙනි මූලද්‍රව්‍ය කීයද? 20 කීයද? 20 20. මෙන්න මේ දක්වායි තියෙන්නේ. මේ ටික. ඔන්න ඔය ටික. එකට එකතු කරලා තියෙන්නේ. මූලද්‍රව්‍ය 20. ඕගොල්ලන්ට මම ඒක දෙනවා පළවෙනි මූලද්‍රව්‍ය 20 අනිවාර්යෙන් ඕගොල්ලෝ ලියා ගන්නට අවශ්‍ය වෙනවා මේ පාඩම යටතේ. පැහැදිලිද? ඔව් සර්. හරි. එහෙනම් දැන් ඒක ඔව් ලියන්නට සර්. ඕනේ. ඒක ලියන්නට ඕනේ දැන්. පළවෙනි මූලද්‍රව්‍ය 20. ඒ වගේම මතක තබා ගත යුතුයි. මම ඒක දැම්ම පාඩම් ගන්නෙ නෑ. මම ඒක 10 නෙවෙයි 9ට ආපුවම පාඩම් ගන්නවා. එතකොට 9 දී තමයි 9ට ආපුවම පාඩම් ගන්නෙ. දැන් එතකොට පාඩම් ගන්න කාලය හරි. පාඩම් ගන්න කාලය හරි. පාඩම් කරගෙන තියාගන්න. මම වහාම එක එක්කෙනාගෙන් මේක පාඩම් ගන්නවා. හොඳේ? එහෙනම් මේක 아무තු දෙයක් නැහැ. මේක මතක තියාගන්න වෙන වෙන ක්‍රම විදි ඕනේ නැහැ. සමහර අයගේ තියෙනවා එක එක කතන්දර මතක තියාගෙන. ඒවා කිසි දෙයක් ඕනේ නැහැ. මම මූලද්‍රව්‍ය 56ක් පාඩම් කරලා ඔයගලන්ට ආදර්ශයක් දීලා තියෙනවා. පාඩම් කරන්න පුළුවන් කියලා. එන්න ඔයගලන්ට කියන්නේ 56 නෙවෙයි පාඩම් කරගන්න මේකේ මතක තියාගන්න මූලද්‍රව්‍ය කීයක්ද? 20 20ක්. මම කියන්නේ මූලද්‍රව්‍ය 20යි. ඔව්. එක කෙනාගෙන් මම පාඩම් ගන්නවා. දැනට 10 වසරේ ඉන්න ළමයි මොන ගැසෙනවා නම් අහලා බලන්න පාඩම් කරපු එක වටිනවාද නැද්ද කියලා දැන් අහලා බලන්න. එතකොට තේරෙයි. දැන් 9නේ. දැන් 9 ළමයි. එහෙනම් මට පාඩම් ගන්න කාලේ හරි. හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරින්, නියෝන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආගන්, පොටෑසියම්, කැල්සියම්. එච්චරයි. වෙන මොකට මොකද සූත්‍රයක් ඕනේ. ඔය විදියට සිංහල නම ලියලා සංකේතය ලියාගන්න නිවැරදිව අර කියපු අක්ෂරය ඉංග්‍රීසි පළවෙනි අකුර කැපිටල් දෙවැනි අකුර සිම්පල් මුල් අකුර සමාන නම් දෙවැනි අකුර වෙනස් අකුරක් වෙන්නට ඕනි. ඒ කියපු රීතීන් ටික මේක සියල්ලම තියෙනවා. එහෙනම් ලියන්නට ඕනේ සිංහල නම සහ අක්ෂරය සංකේතය ලියා ගන්න. ඒ ටික ලියන්න දැන්. ගෙදරද ලියන්න පුළුවන්ද? ගෙදරද ලියන්න පුළුවන්ද? පුළුවන් සර්. දැන් ලියන්න දෙන්නද ගෙදරද ලියනවද? දැන් ලියන්න. එහෙනම් ලියන්න. ලියන්න. හරි. පටන් ගන්න.
අනිත් පැත්ත දාන්නද? ආ. ඉංග්‍රීසි නම ඕනේ නැහැ. සිංහල නමයි සංකේතය විතරයි ලියන්න කිව්වේ. එහා පැත්තේ දාන්න. මේ ටික ඉවරද? ඔව් සර්. චුට්ටක් අනේ නෑ සර්. දැම්මා. නියොන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආගන්, පොටෑසියම්, කැල්සියම්. ලියමු. වෙලාව ඇති නේද? නෑ සර්. වෙලාව ඇති දැන්නේ. ඇති සර්. right. අපි පළවෙනි 20 පොඩ්ඩක් කියමු සද්දෙට. hydrogen, helium, lithium, beryllium, boron, carbon, nitrogen, oxygen, fluorine, neon, sodium, magnesium, aluminium, silicon, phosphorus, sulfur, chlorine, argon, potassium, calcium. කියන්න. nitrogen, helium, lithium, beryllium, boron, carbon, nitrogen, oxygen, fluorine, neon, sodium, aluminium, silicon, sulfur, chlorine, argon, potassium, calcium. Phosphorus, sulfur, chlorine. ඔය විදිහට මුල් ද්‍රව්‍ය 20 පාඩම් කරගන්නට ඕනි. ඒක දැම්ම නෙමෙයි Tamanට ඵල දෙන්නේ. Tamanට ප්‍රතිඵලය වෙන්නේ 10 පන්තියේදී. 9 දී දැන් පාඩම් කරන්න වෙනවා. අත්‍යවශ්‍ය කරුණු තව තියෙනවා මතක තියාගන්න. ඒ නිසා ඒ සියල්ල මතක තියාගෙන අපිට 10ට ගියාම ඉතාම ලේසි. මොකද ළමයින්ට සාමාන්‍යයෙන් මේ රසායන විද්‍යාව අමාරුයි. අපි ඉගෙන ගන්න ඇහැට නොපෙනෙන දේවල් ගැන. ඇහැට නොපෙනෙන පරමාණු. අද පරමාණු දැක්කා. දැන් මේ ඕගොල්ලෝ ආවතිතා වගුවේ මේ දීපු නම් වලට තවත් ඉස්සර නම්
තිබුලා තියෙනවා මේ විදිහට. මොනවද ඒවට කියන්නේ? ලතින් නාමයන්. ලතින් දන්නව නේද? ලතින් නම්. මේ බලන්න. සෝඩියම් කිව්වහම අපිට කියවෙන පොතේ මෙහෙම. සෝඩියම්. අපි ලියන්නේ මෙහෙමනේ. සෝ කියලා කියවෙන්නේ. මෙතන තියෙන්නේ Na. Na කියන්නේ සෝ නෙවෙයිනේ. Na කියන්නේ මොකද්ද? මෙන්න ලතින් නම. නේට්‍රියම්. ඔයගොල්ලෝගෙන් අහලා තියෙනවා විභාගෙට ඒවා. මේ තව කෙනෙක්. තඹ. කොපර් කියන එකට කොපර්. කොහොමද කියවෙන්නේ? නමුත් එයාගේ ලතින් නම කියුප්‍රම්. එසා CU කියුප්‍රම්. පැහැදිලිද? ලෙඩ්. සියම්. ලෙඩ් කිව්වම ඔහොම. LED ලෙඩ්. නමුත් මෙතන තියෙන PB. PB කියන්නේ මොකද්ද? ලතින් නාමය ප්ලම්බුම්. හරි. තව එකක්. රන් ගෝල්ඩ්. අපි කියන්නේ රන් ගෝල්ඩ්. එහෙනම් ගෝල්ඩ් කියලා ලිව්වහම ළමයි දන්නවා ගෝල්ඩ් ලියවෙන විදිහ. කොහොමද ලියවෙන්නේ? ගෝල්ඩ්. ඉතින් GO තියෙන්න ඕනේ. මෙතන තියෙන්නේ මොකද්ද? AU. AU කියන්නේ අවුරුම්. අන්න ලතින් නම්. හරිද? හරි සර්. මර්කරි කියන්නේ රසදිය. එතකොට මර්කරි කියනකොට MECRR මර්කරි. ඔහොම කියවෙන්නේ. නමුත් මෙතන තියෙන්නේ ME නෙවෙයි HG. එහෙනම් එයාගේ ලතින් නම හයිඩ්‍රාජිරම්. හයිඩ්‍රාජිරම්. පැහැදිලිද? අයන් කියනකොට අපි ඉංග්‍රීසියෙන් ලියන්නේ IRON නේද? දැන් IR නෙවෙයි මෙතන තියෙන්නේ FE. FE කියන්නේ කවුද? ලතින් නාමයේ ෆෙරම්. පැහැදිලිද? හරි. මේවා ඔයගොල්ලන්ට විභාගයේ අහලා තියෙන නිසා මම මගහැර යන්නේ නැහැ. මෙන්න ඔබට ලතින් නාමයන් මෙතන තියෙනවා 6ක්. ලියමු. ලතින් නාමයන්ද මේ සඳහා යෙදේ. ලතින් නාමයන්ද මේ සඳහා යෙදී. නේට්‍රියම් Na ඒ කවුරු සඳහාද? සෝඩියම් සඳහා. කියුප්‍රම් ඒ කවුරු සඳහාද? තඹ හෙවත් කොපර් සඳහා. ප්ලම්බම් කවුරු සඳහාද? ඊයම් සඳහා. අවුරුම් කවුරු සඳහාද? රන් හෙවත් ගෝල්ඩ් සඳහා. අපි ලියාගමු මේ ටික. මම දැන් ඕගලන්ට පෙන්වන්න යන්නේ විශේෂ දෙයක්. චුට්ටක් බලා ගන්න. මේ මොකද්ද? පරමාණු. මේ පරමාණුවක්. මේ පරමාණුවක්. මොලිකියුල්ස් කියන්නේ පුතේ සංයෝග. මොනවාද? සංයෝග. බලමු. right. අපිට තිබ්බටු ගෙඩි අරගෙන ඉරටු කෑලි අරගෙන ඔය වගේ ඒවා හදන්නට පුළුවන්. මේ පරමාණු දෙකක එකතුවක් පෙන්වන්නේ. ඒ කියන්නේ පරමාණු නිකන් ඉන්නේ. ඒගොල්ලෝ එකතු වෙනවා. මෙන්න. පරමාණු දෙකක් එකට එකතු වෙන අවස්ථාවක් මේ පෙන්වන්නේ. ඔන්න. මොනවද මන්ද අංශු වර්ගයක් හෝමාරු වෙනවා. ඒක පස්සේ දැනගන්න පුළුවන්. ඔය මේ ද්‍රව්‍ය දෙක එකට යා වෙනවා, හා වෙනවා. කොටස් දෙකක්. එතකොට අර මූලද්‍රව්‍යයත් ඒ වගේ පරමාණුත් ඒ වගේ නිකන් ඉන්නේ ළඟ ඉන්න කෙනත් එක්ක ඒගොල්ලන්ට සම්බන්ධ විය හැකි කෙනත් එක්ක සම්බන්ධ වීම සිදු වෙනවා. ඕන්න ඔය විදිහට සම්බන්ධ වෙනවා.
කොහොම සම්බන්ධ වෙනවා. සම්බන්ධ වීමක් ගැනයි මම පෙන්නන්නේ. සම්බන්ධ වීමක් ගැනයි මම පෙන්නන්නේ. ඒකත් හිතේ තියාගෙන අපි යනවා මොලිකියුල්ස් කිව්වා මොනවද සංයෝගවලට මාතෘකාව අරගෙන. සංයෝගවලට. දැන් මූලද්‍රව්‍ය 20ක් පාඩම් කරන්නට නියමිතයි. පාඩම් කරන්නට නියමිතයි. හයිඩ්‍රජන් කියන්නේ එක මූලද්‍රව්‍යයක්. ඔක්සිජන් කියන්නේ තවත් මූලද්‍රව්‍යයක්. මම එතන තවත් හයිඩ්‍රජන් එකක් සම්බන්ධ කර ගන්නවා. දැන් මේ ඉන්නේ ඔක්සිජන් මේ හයිඩ්‍රජන් එකත් මේ හයිඩ්‍රජන් එකත් මොකද වෙන්නේ? සම්බන්ධ වෙනවා. සම්බන්ධ වේ. දැන් මේ සම්බන්ධ වුණාම මෙතන ඉන්නවා පුතේ පරමාණු කීයේ දෙනෙක්ද? කී දෙනෙක්ද ඉන්නේ? පරමාණු කී දෙනෙක්ද ඉන්නේ? පරමාණු කී දෙනෙක්ද මෙතන ඉන්නේ? දෙන්නේ නෑ 3 දෙනෙක්. හයිඩ්‍රජන් පරමාණු 2යි ඔක්සිජන් පරමාණු 1යි. ඔක්කොම කී දෙනෙක්ද ඉන්නේ? 3 දෙනෙක් ඉන්නවා. මෙතන ඉන්නවා ඔක්සිජන් පරමාණුවක්. මෙතන තවත් ඔක්සිජන් පරමාණුවක් වෙනවා. මේ දෙන්න සම්බන්ධ වෙනවා. දැන් ඔක්සිජන් පරමාණු කීයක්ද එකට සම්බන්ධ වෙලා ඉන්නේ? 2යි. හයිඩ්‍රජන් එක්කෙනෙක් තව හයිඩ්‍රජන් එක්කෙනෙක් එක සම්බන්ධ වෙනවා. දැන් හයිඩ්‍රජන් පරමාණු දෙකක් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. මෙන්න සෝඩියම් පරමාණුව, මෙන්න ක්ලෝරින් පරමාණුව දෙන්න එකට සම්බන්ධ වුණාම හැදෙනවා සංයෝගයක් සෝඩියම් ක්ලෝරයිඩ් කියලා අපි හොද්දට දාන ලුණු පුතේ. පැහැදිලිද? එහෙනම් මොනවද සංයෝග කියන්නේ? මූලද්‍රව්‍ය දෙකක් හෝ වැඩි ගණනක් නිශ්චිත අනුපාතයකට සංයෝජනය වෙලා. ඒ අනුපාතය ස්ථිරයි වෙනස් වෙන්නේ නැහැ. සංයෝජන වෙලා සාධන ද්‍රව්‍ය සංයෝග කියලා හඳුන්වනවා. සංයෝග කියලා හඳුන්වනවා. සංයෝග සෑදෙන්නේ එකම හෝ විවිධ වර්ගයේ පරමාණු සම්බන්ධ වීමෙන්. මම පෙන්නවා යන්තමට පෙන්නවා. හයිඩ්‍රජන් එක එකතු වුණොත් හයිඩ්‍රජන් හැදෙනවා අණුවක් H2 කියනවා. ඔක්සිජන් තව ඔක්සිජන් එකක් එක්ක. එහෙනම් දෙන්න සමානයි. ඊගාවට වෙනස් ඒවා. හයිඩ්‍රජන් දෙන්නෙක් ඔක්සිජන් එක්කෙනෙක් එකතු වුණාම හැදෙනවා ජල අණුවක්. සෝඩියම් ක්ලෝරින් එක එකතු වුණොත් හැදෙනවා සෝඩියම් ක්ලෝරයිඩ් කියන සංයෝගයක්. එහෙනම් සෝඩියම් ක්ලෝරයිඩ් කියනකොට ඒගොල්ලෝ විවිධ වර්ගයේ පරමාණු එකම වර්ගයේ වෙන්නේ කොහොමද? මෙන්න ඔක්සිජන් හයිඩ්‍රජන් සම්බන්ධ වුණාම ක්ලෝරින් සම්බන්ධ වුණාම එකම වර්ගයේ වෙනවා. ඒ නිසා සංයෝග සෑදෙන්නේ එකම හෝ විවිධ වර්ගයේ පරමාණු සම්බන්ධ වීමෙනි. සම්බන්ධ වුණොත් දැන් එහෙනම් මෙන්න පොදුවේ පරමාණු ධන පරමාණු මොනවද හැදෙන්නේ? පරමාණු ධන පරමාණු මොනවද හැදෙන්නේ? සංයෝග හැදෙන්නේ සංයෝග. ඒ නිසා තමයි කිව්වේ මූලද්‍රව්‍ය දෙකක් හෝ වැඩි ගණනක්. මෙන්න මූලද්‍රව්‍ය පරමාණුවක්. මේ මූලද්‍රව්‍ය පරමාණුවක්. පරමාණු දෙකක් එකට එකතු වුණොත් එයාට පරමාණු දෙකක් කියන්නේ මොකක්ද ඒකට කියන්නේ? සංයෝගයක් කියන්නේ. එයාට කියන්නේ සංයෝගයක් කියලා. එහෙනම් මූලද්‍රව්‍ය දෙකක් හෝ වැඩි ගණනක්. මෙන්න හයිඩ්‍රජන් එක්කෙනෙක්, හයිඩ්‍රජන් තව එක්කෙනෙක්, ඔක්සිජන් තව එක්කෙනෙක් සම්බන්ධ වුණාම එයාට කියන්නේ කවුද? H2O කියන්නේ පුතේ ලෝකේ හොඳම ද්‍රාවකය ජලය. එහෙනම් ජලය කියන්නේ මොකක්ද? සංයෝගයක්. ජලය කියන්නේ කවුද? සංයෝගයක්. ජලය සංයෝගයක්. තව එකක් ගමු අපි පැහැදිලි කරගන්න. තව එකක්. හයිඩ්‍රජන් එකතු වෙලා හැදෙනවා H2. මෙයාට කියනවා
හයිඩ්‍රජන් වායු අණුව වායු අණුවක්. එයා කවුද? සංයෝගයක්. එයා සංයෝගයක්. ඔව්. සෝඩියම් ධන ක්ලෝරින් සෝඩියම් ක්ලෝරයිඩ් කවුද එයා? සංයෝගයක්. ඔය පහල තියෙනවා. අර නිල් පාට කුඩු වර්ගය මොකද්ද පුතේ? නිල් පාට කුඩු වතුර දෙක කරාම ලා නිල් පාටක් තියෙන. සජන කොපර් නෙපෙයි. එන්නේ. Copper කොපර් sulfate. සල්ෆේට්. කොපර් සල්ෆේට්. හා. එහෙනම් කොපර් සල්ෆේට් කොපර් පරමාණුවට සල්ෆර් පරමාණුවක් එකතු වෙලා ඔක්සිජන් 4ක් එකට සම්බන්ධ වුණාම හැදෙන සංයෝගයේ නම තමයි දැන් කිව්වා ඔයගොල්ලෝ මොකද්ද නම? Copper sulfate. CuSO4 හෙවත් කොපර් සල්ෆේට්. එහෙනම් කොපර් සල්ෆේට් කියන්නේ කවුද? සංයෝගයක්. එහෙනම් දැන් තේරෙන්නට ඕනි මූලද්‍රව්‍ය දෙකක් තමයි අවමයෙන් ඕනි. හෝ වැඩි ගණනක් නිශ්චිත අනුපාතයට සංයෝජනය වුණොත් හැදෙන්නේ මොනවද? සංයෝග. දැන් පැහැදිලි කරා. සංයෝග හැදෙන්නේ එකම හෝ විවිධ වර්ගයේ පරමාණු සම්බන්ධ වෙලා. හරිද? හරිද? හරි හරි. එහෙනම් දැන් මේ ටික ලියමු අපි. සංයෝග. මූලද්‍රව්‍ය දෙකක් හෝ වැඩි ගණනක් නිශ්චිත අනුපාතයකට සංයෝජනය වී සාධන ද්‍රව්‍ය සංයෝග වේ. වෙනම සංයෝග සෑදෙන්නේ එකම හෝ විවිධ වර්ගයේ පරමාණු සම්බන්ධ වීමෙන්. වෙනම පරමාණු දෙකක් හෝ කිහිපයක් සම්බන්ධ වීමෙන් අණු සෑදේ. අණු කියන්නේ සංයෝග වලටමද? මම මේ විස්තර කරන්න යන්නේ පුතේ ඒක. ඒක විස්තර කරන්න යන්නේ. අහගන්න. පරමාණු එකතු වෙලා හැදෙන්නේ
මොකද්ද? සංයෝගයේ අණුව. අණුවක්. දැන් හරිද? හරි සර්. සංයෝගයේ අණුවක්. හරිද? හරි සර්. හා. දැන් ඕක අපි මෙහෙම විස්තර කරමුකෝ. මම මෙතෙන්ට ගන්නවා මෙන්න මෙහෙම ටැංකියක් සිලින්ඩරයක්. ඒක තියෙනවා හයිඩ්‍රජන් පරමාණුවක් හයිඩ්‍රජන් පරමාණුවකට සම්බන්ධ වුණාම හයිඩ්‍රජන් වායු අණුවක් H2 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 එතකොට මේ එක්කෙනෙක් ගත්තොත් වායු අණුවක් මේ සියල්ල ගත්තොත් ඒම වායු අණු ගොඩ හෙවත් සංයෝගය වෙනවා. එකක් අණුවක් අණු රාශියම මොනවද වෙන්නේ? සංයෝග අණුව. ඔව් සංයෝග අණු වෙනවා. අර පරමාණුවයි මූල ද්‍රවය වගේ තමයි. මෙතන තියෙන්නේ අණු සහ සංයෝග. හරිද? හරි සර්. ඔව්. හැබැයි පුතේ මේවා වර්ග දෙකක් තියෙනවා. ආයි කියන්නේ මොකද්ද ප්‍රශ්නේ කියන්නේ? ප්‍රශ්නයක් නම් කියන්න. හරි. වර්ග දෙකයි. එකක් සම පරමාණුක අණු අනිත් එක විෂම පරමාණුක අණු. අණු වර්ග දෙකයි. එකක් සම පරමාණුක අණු අනිත් එක විෂම පරමාණුක අණු. අපි ලියමු පරමාණු ධන පරමාණු සමානයි සංයෝග අණු කියලා ලියා ගන්න. එතකොට වඩා හොඳයි. සංයෝග අණු. වර්ග දෙකකි. එක සම පරමාණුක අණු දෙක විෂම පරමාණුක අණු. හොඳයි. අපි තව විස්තර කරමු. ඉදිරියට පාඩම. මෙන්න සම පරමාණුක අණු. අපේ මාතෘකාව. සම පරමාණුක අණු. දාන පුතේ මාතෘකාව සම පරමාණුක අණු. බලා ගන්න. ඔක්සිජන් ධන ඔක්සිජන් අණුව. එතකොට ඔක්සිජන් කිව්වම සමානද අසමානද? සමාන. මෙන්න සංකේතයෙන් O ධන O2 O2 කියන්නේ කවුද? ඔක්සිජන් අණුව ඔක්සිජන් අණුව එයා කවුද? කවුද? එයා සංයෝගයක්. සම පරමාණු වලින් හැදිච්ච සංයෝගයක්. තව කෙනෙක් හයිඩ්‍රජන් ධන හයිඩ්‍රජන් අණුව H ධන H2 හරිනේ.
පැහැදිලිද? දැන් කියනවා අන්න මම දැන් ඕගලන්ට ලියන්න දීපු එක දැන් පළ දෙන්න යන්නේ. ක්ලෝරීන් නයිට්‍රජන් සංයෝජනයෙන් අණු සෑදෙන ආකාරය දක්වන්න. මෙතන හැදෙන්නේ ක්ලෝරීන් කිව්වම Cl2. නයිට්‍රජන් කිව්වම N2 හැදෙන්නේ. N2. ඉතින් මේ විදිහට සම පරමාණු එකතු වෙලා ඒක හැදෙන හැටි ඕගොල්ලන්ට දක්වන්නට කියනවා. පැහැදිලිද ප්‍රශ්නේ? ඔව් සර්. පැහැදිලි නෑ? දැන් දුන්න නේද ආවතිතා වගේ පළවෙනි මූලද්‍රව්‍ය 20? ඔව් සර්. ක්ලෝරීන් හොයාගන්න. ක්ලෝරීන් සංයෝජන වෙලා හැදෙන අණුවේ සංකේතය දීලා තියෙන්නේ. නයිට්‍රජන් එකතු වෙලා හැදෙන නයිට්‍රජන් අණුවේ සංකේතය මේ දීලා තියෙන්නේ. ඒවා හැදෙන හැටි මෙන්න මේ විදිහට දක්වන්නටයි කියන්නේ. සිංහලෙන් සහ සංකේත වලින්. පැහැදිලි නැද්ද? පැහැදිලි. right. එහෙනම් කරන්න. මේ දෙක ලියන්න ඒ ටික කරන්න. පටන් ගන්න. සම පරමාණුක අණු. ඔව් බලන්න. විෂම පරමාණුක අණු. අණු තුල එනම් හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් කියන්නේ කවුද? අණුවක්. අණුව තුල තියෙන්නේ හයිඩ්‍රජන් කියන පරමාණු වර්ගයයි ක්ලෝරීන් කියන පරමාණුකයි. ඒවා සමාන නැහැ අපි නිසා කියනවා මොනවද? විෂම පරමාණුක අණු කියනවා. වෙනස් දෙන්නෙක් එකතු වෙලා මෙන්න වෙනස් අණුවක් හැදෙනවා. එහෙනම් සංකේතවත් කළොත් හයිඩ්‍රජන් සහ ක්ලෝරීන් සමානයි HCl හයිඩ්‍රජන් ක්ලෝරයිඩ්. තව කෙනෙක් සෝඩියම් ධන ක්ලෝරීන් සෝඩියම් ක්ලෝරයිඩ්. Na ධන Cl NaCl. පැහැදිලිද? පැහැදිලිද? ඔව් සර්. right. එහෙනම් අපි පැහැදිලි නැහැ? පැහැදිලි. right. එහෙනම් ලියමු දෙක විෂම පරමාණුක අණු. අණු තුල පවතින්නේ එකිනෙකට වෙනස් මූලද්‍රව්‍ය නම් ඒවා විෂම පරමාණුක අණු වේ. hydrogen ධන chlorine hydrogen chloride. Sodium ධන chlorine sodium chloride.
හරි සර්. හරි. වෙලා ඇති. එහෙනම් අපි තව අණු කිහිපයක් ගොඩනගමු. ලියන්න ප්‍රශ්නේ. මීතේන් කාබන් ඩයොක්සයිඩ් ඇමෝනියා ජලය යන විෂම අණු සෑදෙන ආකාරය නිරූපණය කරන්න. ප්‍රශ්නේ ලියා ගන්න. මීතේන් කාබන් ඩයොක්සයිඩ් ඇමෝනියා ජලය යන විෂම අණු සෑදෙන ආකාරය නිරූපණය කරන්න. මීතේන් කියන්නේ කියන්න බලන්න කාටද? කියන්න. CH4. කාබන් ඩයොක්සයිඩ් කියන්නේ CO2 ඔව්. ඇමෝනියා කියන්නේ NH3. ජලය කියන්නේ පුතේ HO2 H2O. කොහොමද කියන්නේ? H2O. දැන් විෂම අණු සෑදෙන ආකාරය නිරූපණය කරන්න තමන් තනියෙන්. පළවෙනි එක ගත්තොත් චුට්ටක් කියන්නම්. කොහොමද එන්නේ? C ධන ධන H ධන H ධන H. එතකොට H කීයක් එන්න ඕනිද? 4යි. කාටද H4 එකතු වෙන්න ඕනි? C වත් කාබන්ට. සමානයි කවුට කාටද? මීතේන්. ඈ? මීතේන්. නැත්නම් CH 4. ඔව්. එතකොට C ධන H ධන H ධන H ධන H සමානයි CH 4. පැහැදිලිද? ඔව් සර්. හරිද? හරිද? හරි සර්. කියන්න. හරිද? පැහැදිලිද? හරි. අපැහැදිලි කෙනෙක් ඉන්නවා නම් කියන්න. දැන් නිරූපණය කරන්න තියෙන 1 2 3 4. කියන්න. ආයි පාරක් කියන්න. විෂම අණුව හැදෙන හැටි නිරූපණය කරන්න කියන්නේ. මම මෙතන උදාහරණ ගත්තේ CH4. විෂම අණුව හැදෙන හැටි. විෂම අණුව හැදෙන්න මෙයාට එකතු වෙන්නට ඕනි. Tamanට පේනවා කාබන් එක්කෙනයි හයිඩ්‍රජන් කී දෙනෙක්ද? කී දෙනෙක්ද? හයිඩ්‍රජන් කී දෙනෙක්ද? 4 දෙනෙක්. එතකොට ලියන්නේ CH4. ඉවත් 4. එහෙනම් C දාන H දාන H දාන H දාන H. පැහැදිලිද? ඔව් සර්. හරි. එහෙනම් කරන්න. CO2 එකත් හදන්න, NH3 එකත් හදන්න, H2O එකත් හදන්න.
හරි සර්. ඔක්කොම හදන්න ඕනේ හතරම. හරි සර්. අපි බලමු. ඔක්කොම ඉවරද? නෑ සර්. ඔව් සර්. ඔව් සර්. කොහොමද දැනගත්තේ ඔක්කොම ඉවරයි කියලා? ඒකනේ වැඩි. එහෙනම් C ධන H ධන H ධන H ධන H සමානයි CH 4. එයාට කියනවා කවුද? මීතේන්. මීතේ. ඔව් වගුරු වායුව කියන්නේ එයාට තමයි. තව කෙනෙක් ගන්න. කවුද තව දුන්නේ? කාබන් කාබන් ඩයොක්සයිඩ්. C ධන O ධන O සමානයි CO2. ඊගාවට දුන්නමම ඇමෝනියා. N ධන H ධන H ධන H සමානයි NH3 H2O H ධන H ධන O සමානයි H2O. කවුද යට කියන්නේ? ජලය. හරි. ඔය හතර හරිනම් හරි. හරිද? පැහැදිලිද? ඔව් සර්. ඔව්. එහෙනම් මූලද්‍රව්‍ය තමයි වැදගත් වෙන්නේ. ඒ මූලද්‍රව්‍ය මම පෙන්නුවා. ඒ වටේ තියෙන කැරගෙන අංශු ටිකකුත් පෙන්නුවා. ඊට පස්සේ මූලද්‍රව්‍ය ගැන කතා කරලා මූලද්‍රව්‍ය නිකන් ඉන්නේ නැහැ කියලා කිව්වා. මූලද්‍රව්‍ය සම්බන්ධ වෙලා හදනවා කිව්වා මොනවද? සංයෝග හදනවා කිව්වා. එහෙනම් මේ හදපු සංයෝග ටිකක් තමයි පෙන්වන්නේ. හයිඩ්‍රජන් එක එකතු වුණොත් H2 හැදෙනවා. හයිඩ්‍රජන් Cl එක එකතු වුණොත් HCl හැදෙනවා. හයිඩ්‍රජන් Br බ්‍රෝමින් එකතු වුණොත් HBr හැදෙනවා. ඒක තාම දන්නේ නැහැ. කැල්සියම් කාබන් එක සහ ඔක්සිජන් තුනක් එකතු වුණොත් කැල්සියම් කාබනේට් හැදෙනවා. කොපර් සල්ෆර් එක සහ ඔක්සිජන් හතරක් එකතු වුණොත් කොපර් සල්ෆේට් හැදෙනවා. සෝඩියම් සහ ක්ලෝරින් එකතු වුණොත් NaCl හැදෙනවා. සෝඩියම් ක්ලෝරයිඩ්. ඔය විදිහට හැදෙනවා. ඊගාවට සිංක් ඔක්සිජන් එක එකතු වුණොත් සිංක් ඔක්සයිඩ් හදනවා. මැග්නීසියම් ඔක්සිජන් එක එකතු වුණොත් මැග්නීසියම් ඔක්සයිඩ් හදනවා. ඔය විදිහට අපිට ලියන්න පුළුවන් මේ විදිහට ලස්සනට ලියත හැකි. නයිට්‍රජන් එක එකතු වුණොත් N2 වායුව හදනවා. කාබන් ධන ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් හදනවා. එහෙනම් මෙතන මම ලිව්වා ගොඩක් ඒවා ලිව්වා. සිංක් ඔක්සයිඩ්, මැග්නීසියම් ඔක්සයිඩ්, සෝඩියම් ක්ලෝරයිඩ්, කොපර් සල්ෆේට්, කැල්සියම් කාබනේට්, හයිඩ්‍රජන් බ්‍රෝමයිඩ්, හයිඩ්‍රජන් ක්ලෝරයිඩ්, හයිඩ්‍රජන් වායුව, කාබන් ඩයොක්සයිඩ්. ලෝකේ වැඩිපුර තියෙන්නේ මූලද්‍රව්‍ය කීයක් තියෙනවද? ආසන්න වශයෙන් 118ක්. ලෝකෙ වැඩිපුර තියෙන මූලද්‍රව්‍යද සංයෝගද? සංයෝග වැඩි. ඒක මෙතනම තේරෙනවා. හයිඩ්‍රජන් ක්ලෝරින් එකතු වුණොත් HCl. හයිඩ්‍රජන් බ්‍රෝමින් එකතු වෙද්දී HBr. එහෙනම් මූලද්‍රව්‍ය පොඩ්ඩක් තිබුණාට ලෝකේ සංයෝග අති විශාල සංඛ්‍යාවක් තියෙනවා. පැහැදිලිද? ඔව් සර්. අති විශාල සංඛ්‍යාවක් තියෙනවා.
එහෙනම් ලෝකේ වැඩි සංයෝග මිසක මූලද්‍රව්‍ය නොවේයි. ඒ නිසා අපි කියනවා මූලද්‍රව්‍ය 120ක් පමණ තිබුණද සංයෝග අතිවිශාල සංඛ්‍යාවක් පවතී. ලියන්න පුතේ. මූලද්‍රව්‍ය 120ක් පමණ තිබුණද සංයෝග අතිවිශාල සංඛ්‍යාවක් පවතී. හරිද? හරි සර්. හොඳයි. හරි සර්.